නිගමනික ශ්‍රමිකයින් පරීක්ෂා කිරීමේ එක් ස්ථානයක් තමයි මේ ස්ථානය. ශ්‍රමිකයන් සඳහා ලියාපදිංචියට අපි පහසුකම් සලසලා තියෙනවා. මේ තමයි කොළඹ බණ්ඩාරනායක අන්තර්ජාතික ගුවන්තොටුපළ පරිශ්‍රය. මේ පරිශ්‍රයට අද මා එන්න විශේෂ හේතුවක් තියෙනවා. ඒ තමයි ශ්‍රී ලංකා විදේශ සේවා නිවෘත්ති කාර්යාංශයේ ලියාපදිංචි කිරීමේ සහ ගුවන් විගමනික ශ්‍රමිකයින් පරීක්ෂා කිරීමේ එක් ස්ථානයක් තමයි මේ ස්ථානය. ඉතින් අපි අද ඒ කියන්නේ මේ අපේ වැඩසටහන තමයි ඇත්ත වැඩසටහන. මේ වැඩසටහන අද විශේෂත්වයක් ගන්නේ මේ ගුවන්තොටුපළ පරිශ්‍රයේ සිට අද ඔබට මේ පටිගත කිරීම සිදු කරනවා. විශේෂයෙන් ඔබට ඉතාමත් වැදගත් කාරණා කිහිපයක් අද දවසේත් ඉදිරිපත් කරන්නටයි අපි මේ ස්ථානයේ සිට සූදානම් වෙන්නේ. ගුවන් යානා පැමිණීමේදී ඉතා විශාල ප්‍රමාණයක් මෙතන මේ ස්ථානයේදී කාර්යබහුල ස්ථානයක් බවට පත් වෙලා තියෙනවා. අපි ඔබට සඳහන් කරන්න කැමැති කාරණය තමයි දැන් විදේශ රැකියාව සඳහා විදේශගත වීමේදී ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ ලියාපදිංචිය අනිවාර්යයෙන් ඔබ ලබාගත යුතුයි. මේ ලියාපදිංචි ක්‍රම කිහිපයකට සිද්ධ වෙනවා. එකක් තමයි විදේශ රැකියා නියෝජිත ආයතන මාර්ගයෙන් විදේශගත වීම. ඒ වගේම ස්වයං මාර්ගයෙන්, ඒ කියන්නේ ඔබට ගිවිසුමක් සහ වීසා ආදිය ලබාගෙන ඔබ විසින්ම සොයාගත් රැකියාව සඳහා විදේශගත වීම සහ ඊගාව ක්‍රමය තමයි රජයන් අතර සිදුවන විදේශ රැකියා සඳහා යොමු කිරීම ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශය මගින් මේ කටයුතු සිදු කරනවා. මා අද ඔබට සඳහන් කරන්නට සූදානම් වෙන්නේ මේ ස්වයං මාර්ගයෙන් විදේශගත වීමේදී සිදුවන කාර්යයන් පිළිබඳව සහ ඔබට පහසුවෙන් විදේශ රැකියාව සඳහා විදේශගත වීමේ කොහොමද මේ කාරණේ ඔබ ඉටු කරගන්නේ කියන කාරණය පිළිබඳව. දැන් ස්වයං මාර්ගයෙන් විදේශගත වීමේදී ඔබට ලියාපදිංචි වීමේ හැකියාව තිබෙනවා. එක් ක්‍රමයක් තමයි මාර්ගගත ක්‍රමයට, එහෙම නැත්නම් ඔන්ලයින් ක්‍රමයට සහ ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ ශාඛා කාර්යාල ජාලයෙන් ඔබට විදේශගත වීමේ හැකියාව තියෙනවා, ලියාපදිංචි වීමේ හැකියාව. ඒ වගේම තමයි මේ ස්ථානයේදීත් ඔබට ලියාපදිංචි වීමේ හැකියාව තිබෙනවා. දැන් අපිට ගැටලුවක් වෙලා තියෙනවා මේ ස්ථානයේ අපිට ලියාපදිංචි කිරීම කටයුතු අපි සිදු කරත් ඔබේ පහසුව සඳහා මේ ස්ථානයේ විවෘත කර තැබුවත් ඔබට යම්කිසි අපහසුතාවයක් සිදුවන අවස්ථා අපිට දැක ගන්නට හම් වෙනවා පහුගිය කාලේ දිහා බැලුවහම. ඒ කියන්නේ විදේශ රැකියාවක් සඳහා ඔබවිදේශගත වීමට අවසාන මොහොතේදී මේ ස්ථානයට පැමිණීමේදී ඔබට සිදුවන අපහසුතාවයන් වළක්වා ගැනීම සහ ඔබට ඉතා පහසුවෙන් රැකියාවක් සඳහා විදේශගත වීමේ තොරතුරු ඔබට ලබා දෙන්නටයි සූදානම් වෙන්නේ. ඉතින් මේ ස්ථානයේ සිදුවෙන කාර්යයන් පිළිබඳව ඔබට දැනුවත් කරන්න මා මේ මොහොතේදී මා සමග සම්බන්ධ වෙලා සිටිනවා ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ ගුවන්තොටුපළ ඒකකයේ නියෝජ්‍ය සාමාන්‍ය අධිකාරී ලෙස කටයුතු කරන ප්‍රියංකා රත්නසිංහ ආරච්චි මහත්මිය සමග. මුලින්ම විමසන්න කැමති ඔබතුමියගෙන් මේ ස්ථානයේදී මොන වගේ කාර්යයක්ද සිද්ධ වෙන්නේ? ඇත්තටම මේ ස්ථානයේදී මේ සිදුවෙන්නේ විදේශගත වීම සඳහා පැමිණෙන ශ්‍රමිකයන් සඳහා අපි මේ පහසුකම් සලසලා තියෙනවා ලියාපදිංචි වෙන්න. අවසන් මොහොතේ මේ ස්ථානයට පැමිණෙනකොට සමහර අවස්ථාවල ඒගොල්ලෝ ප්‍රධාන කාර්යාලයෙන් හෝ ශාඛා කාර්යාල මගින් ලියාපදිංචි නොවී අන්තිම මොහොතේ මෙතෙන්ට පැමිණෙන ශ්‍රමිකයන් සඳහා ලියාපදිංචියට අපි පහසුකම් සලසලා තියෙනවා. ඒ වගේම පැමිණෙන මේ විගමනික සේවක මහත්ම මහත්මීන් සඳහා අපි සුබ සාදන කටයුතු සිද්ධ කරනවා. ඒ වගේම අපි රීඉන්ටිග්‍රේෂන් ලංකාවට පැමිණෙන විගමනික සේවකයන් සඳහා ස්වයං රැකියා ලබා දීම, ඒ වගේම ඒගොල්ලොන්ගේ ළමයින්ට අවශ්‍ය පාසල් උපකරණ ලබා දීම, ඒ වගේම ශිෂ්‍යත්වවලට ඒ සඳහා අපි සියලුම දත්තයන් ඒ අයගෙන් ලබා ගන්නවා. ලබාගෙන ඒ ආකාරයට අපි මේ සුබ සාදන කටයුතුද ඒ වගේම විගමනික සේවකයන් සඳහා සියලුම පහසුකම් මේ ස්ථානයෙන් අපි සලසලා තියෙනවා. ඔබ සඳහන් කළා මේ ස්ථානයේදී විදේශ රැකියා සඳහා යොමු වන ශ්‍රමිකයන් ලියාපදිංචි කිරීමේ කටයුතු සිදු කරනවා කියලා. ඒ කටයුතු කොහොමද සිද්ධ වෙන්නේ? මේ ලියාපදිංචි කිරීම සම්බන්ධව කියනවා නම් ලියාපදිංචි කිරීමේ ක්‍රම කිහිපයක් තියෙනවා. මේ ගුවන් තොටුපොළ ඒකකය මගින් සිද්ධ වෙන්නේ ස්වයං ලියාපදිංචිය. ඒ කියන්නේ හාම්පුතා විසින් විගමනික සේවක මහත්මයෙකුට හෝ මහත්මියකට රැකියා අවස්ථාවක් ලබා දීලා ඒ මගින් විදේශගත වන අවස්ථාවලදී එම අවස්ථාවලදී තමයි මෙම ස්ථානයේ මේ අපේ ප්‍රධාන කාර්යාලයෙන් හෝ ශාඛා කාර්යාලවලින් ලියාපදිංචිය ලබා නොගෙන අනිවාර්යයෙන්ම විදේශ රැකියාවක් සඳහා පිටත් වෙනවා නම්. අනිවාර්යයෙන්ම කාර්යාංශයේ ලියාපදිංචිය ලබාගත යුතුයි. දැන් එතකොට අපි දන්නවා දැන් මෙතෙන්ට ලියාපදිංචිය ලබා ගැනීමට පැමිණෙන ශ්‍රමිකයින් ඒ ලියාපදිංචිය ලබා ගැනීමේදී අපි හිතමු යම්කිසි ඔවුන්ගේ ලිපි ලේඛනවල දැන් විදේශගත වීමේදී අවශ්‍ය ලිපි ලේඛන තියෙනවා. ඒ ලිපි ලේඛනවල යම්කිසි අඩුවක් මේ ස්ථානයේදී ඔබගේ කාර්ය මණ්ඩලය නිරීක්ෂණය කළොත් ඒ වගේ අවස්ථාවකදී මොනවා ක්‍රියාමාර්ගද ගන්නේ? ඇත්තටම මధుෂාන් මේ ඒ වගේ අවස්ථා බොහොම සුලභයි. මෙහෙම දැන් ලියාපදිංචි වීම සඳහා පැමිණෙන ශ්‍රමික මහත්ම මහත්මීන් විසින් අදාළ සමහර ලියකියවිලි, අත්‍යවශ්‍ය ලියකියවිලි ඒවා රැගෙන නොඑන අවස්ථා තියෙනවා. එම අවස්ථාවලදී මම ඇත්තටම කියනවා නම් මේ තියෙනවා අපේ තියෙනවා පවුල් පසුබිම් වාර්තාව FBR. ඒ වගේම තව මේ වීසා කොපි ඒ අදාළ සියලුම අපේ කාර්යාංශයේ වෙබ් අඩවියට ගියොත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඔය අදාළ ස්වයං රැකියා සඳහා ලියාපදිංචියේදී අවශ්‍ය ඩොකියුමන්ට්ස් මොනවද කියලා. ඒ මම කියන්නේ ඒවා ඔයගොල්ලෝ මෙතෙන්ට එන්නට පෙර අපේ ඔන්ලයින් ලියාපදිංචිය තියෙනවා. ඒ මගින් මේ මෙතෙන්ට ඇවිල්ලා අනවශ්‍ය ප්‍රමාදයන් වළක්වා ගැනීමට මේ ඔබලා සඳහා සියලුම පහසුකම් අපි මේ ශාඛා කාර්යාල සහ ප්‍රධාන කාර්යාල මගින් සලසලා තියෙනවා. මම හිතන්නේ ඔන්ලයින් කියන්නේ www.slbfe.lk කියන වෙබ් අඩවියෙන් ඔබට විමසුනොත් ස්වයං ලියාපදිංචි, ඒ කියන්නේ ඔන්ලයින් විදිහට ලියාපදිංචි වෙන්නේ කොහොමද කියන කාරණා පිළිබඳව දැනගන්නට පුළුවන්. පුළුවන්. ඉතින් දැන් අපි කියන්නේ දැන් ප්‍රියංකා මිස් දැන් මෙතෙන්ට දැන් ඔබ කියන්නේ තමන් විදේශගත වීමට අවසාන මොහොතේ අවසාන පැය කිහිපයේදී මේ ස්ථානයට පැමිණිලා ඔබට සිදුවන අපහසුතාවය. ඒ කියන්නේ ඔබ වෙනුවෙන්ම තමයි මේ කාර්යාංශය මේ වගේ පියවරක් අරගෙන තියෙන්නේ. ඔබට මේ ස්ථාන ලියාපදිංචි වෙන්න පුළුවන්. අපි කියන්නේ නෑ මෙතන ඉඳි බැහැ කියලා. හැබැයි ශාඛා කාර්යාල ජාලයෙන් ඔබට ලියාපදිංචි වීමේ හැකියාව තියෙනවා. මෙන්න මේ ශාඛා කාර්යාල ජාලයේ මොන වගේ පහසුකම්ද සලසලා තියෙන්නේ ඔවුන්ට ලියාපදිංචි වීම සඳහා? අනිවාර්යයෙන්ම අපේ හැම දිස්ත්‍රික්කයකම මේ කාර්යාංශයේ කාර්යාලයක් තියෙනවා. ඒ වගේම පළාත් කාර්යාල තියෙනවා. ඒ වගේම අපේ ප්‍රධාන කාර්යාලයේ ඒ කවුන්ටර් එක විවෘතයි. ඕන වෙලාවකට ගිහිල්ලා ඒගොල්ලන්ට ලියාපදිංචි වෙන්න පුළුවන්. සියලුම පහසුකම් ලියාපදිංචි වීම සඳහා සලස්සලා තියෙනවා. ඒ වගේම අපේ සහන පියස මධ්‍යස්ථානය තියෙනවා. මෙතන ගුවන් තොටුපළට ඔබ අන්තිම මොහොතේ පැමිණියත් අපි කෙසේ හෝ ඒ ලියාපදිංචිය ලබා දෙනවා. නමුත් අර ඔයගොල්ලන්ට පහසුකම් සලසලා තියෙන මධ්‍යස්ථාන වලින් පහසුකම් ලබා ගන්නවා නම් ඔබගේ අනවශ්‍ය ප්‍රමාදයන් වළක්වා ගන්න පුළුවන්. ඉතාම සුහදව සතුටෙන් විදේශ ගමන කරගෙන යන්න පුළුවන්. ඔන්න ඔය ආකාරයට තමයි විදේශ රැකියාව සඳහා විදේශගත වීමේදී ඔබට මේ ස්ථානයේදී ඒ කටයුතු කරගන්න පුළුවන්. හැබැයි අපි උපදෙස් ඔබට ලබා දෙන්නේ මේ ස්ථානයෙන් කරගන්නට අවසාන මොහොතේදී ගුවන්ගත වීමට අවසාන මොහොතේදී ඔබ මේ ස්ථානයට පැමිණිලා සිදුවන අපහසුතාවය, ඔබේ සිදුවන ඒ ලිපි ලේඛන වල අඩුපාඩුව මගහරවා ගන්න හොඳම ක්‍රමය තමයි ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ දිවයින පුරා ව්‍යාප්තව තියෙන ශාඛා ජාලය මගින් ඔබේ ලියාපදිංචි කටයුතු කරගන්න පුළුවන්. ඔබට ඔන්ලයින් ලියාපදිංචි ලබා ගන්නට පුළුවන් ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ www.slbfe.lk web අඩවියට ගිහින් මේ කටයුතු පහසුවෙන් කරගන්න පුළුවන්. ඉතින් ඔබට පහසුවෙන් විදේශ රැකියාවක් සඳහා යොමු වන්නට හොඳම ක්‍රමය මේ ක්‍රමය තමයි. ඉතින් අපිට ඔබට සුබ පතනවා ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශ අපි විදේශ රැකියා සීනි සැබෑ කරගන්න ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ උපදෙස් නිරන්තරයෙන්ම පිළිපදින්න..